කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයගොල්ලෝ ගාවට. අද වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ open pores ගැන. ගොඩාක් දෙනෙක්ට තියෙනවා මේ enlarged pores නැත්නම් open pores කියන ප්‍රශ්නේ. ගොඩාක් වෙලාවල් වලට මෙන්න මේ නහය දෙපැත්තේ ටිකක් කම්මොල් ප්‍රදේශයට වෙනකන් ටිකක් ලොකුවට සිදුරු වගේ තියෙනකොට අපි කියනවා ඒකට open pores කියලා. ඉතින් එහෙනම් ගිහිල්ලා බලමු මොනවාද මේ open pores එක්කම කොහොමද මේවා ඇති වෙන්නේ? මේවා වළක්ව ගන්න මොනවාද අපිට පාවිච්චි කරන්න පුළුවන් කියලා. ඉතින් දැන් ඉස්සෙල්ලම බලන්න ඕනේ මේ open pores ඇති වෙන්නේ කොහොමද කියලා. ගොඩක් වෙලාවට oily skin එකක් නම් ඔයාලට තියෙන්නේ oily skin කට්ටියට ඉතාමත්ම ලේසියෙන් open pores ඇතිවීමේ හැකියාව තියෙනවා. මොකද හැම ඇතුලේ ඉතින් නිෂ්පාදනය කරන sebum oil හැම මතු පිටට එන්න pore එක ලොකු වෙන්න පුළුවන්. ඒත් එක්කම මේ open pores තියෙනකොට ගොඩක් වෙලාවල් වලට කුණු දූවිලි එකතු වෙලා black heads white heads වගේ තත්ත්වයන් උනත් ඇතිවීමේ ප්‍රවණතාවය තියෙනවා. ඒත් එක්කම ගොඩක් වෙලාවට ඔයාගේ නරක පුරුද්දක් තියෙනවා නම් මේකප් පිටින්ම නිදා ගන්න අන්න ඒ අයටත් මේ open pores ඇතිවීමේ ප්‍රවණතාවය තියෙනවා. සමහර අය තියෙනවා පාරම්පරිකව, ඒ කියන්නේ අම්මට තාත්තට open pores enlarged pores තියෙනවා නම් අන්න ඒ කට්ටියටත් enlarged open pores ඇතිවීමේ හැකියාව තියෙනවා. මෙන්න මේ enlarged pores වලට අපිට ගෙදරදිම කරන්න පුළුවන් මොනවාද කියලා. විශේෂයෙන්ම මේ enlarged pores තියෙන කෙනෙක් තමන්ගේ skin care routine එකේ අනිවාර්යෙන් කළ යුතු දේවල් තියෙනවා. පළවෙනි එක විදියට ගත්තොත් අපි හොඳින් අපේ මුහුණ පිරිසිදු කරන්න ඕනේ. මොකද විශේෂයෙන්ම enlarged pores කියන්නේ මේ pore එකේ විශාලත්වය ටිකක් වැඩි හින්දා එහි ඇතුලේ තියෙන කුණු දූවිලි ප්‍රමාණය තාමත්ම වැඩි වෙනවා. ඒ කියන්නේ අපි පාරේතොට යනකොට උනත් සාමාන්‍යයෙන් එකතු වෙන රැස් වෙන කුණු දූවිලි වලට වඩා වැඩි ප්‍රමාණයක් අපේ හැමේ ඇති වෙන්න පුළුවන්, එකතු වෙන්න පුළුවන්. ඉතින් මේවා හරියට පිරිසිදු කරන්නේ නැති වෙන්න මේ තත්ත්වය එන්න ව්‍යාකූල වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා හොඳ ක්ලෙන්සර් එකක් නැත්නම් ඩීප් ක්ලෙන්සර් එකක් පවා පාවිච්චි කරන තරමට ගොඩාක් හොඳයි. එහෙමත්ම නැත්නම් සාමාන්‍ය ක්ලෙන්සර් එකක් ෆේස් වොෂ් එකක් නම් පාවිච්චි කරන්නේ මම කියලා දීලා තියෙනවා ඩබල් ක්ලෙන්සිං මෙතඩ් එක. ඒ කියන්නේ එකම නිෂ්පාදනයේ දෙපාරක් පාවිච්චි කරන එක. ඉතින් ඩබල් ක්ලෙන්ස් කරන්නත් පුළුවන් අපේ හැම හොඳින් පිරිසිදු කරගන්න. මීට අමතරව පුළුවන් ඕගොල්ලන්ට හොඳ exfoliant එකක් පාවිච්චි කරන්න. ඉතින් ස්ක්‍රබ් ගැන වීඩියෝ එකේදී මම කියලා දුන්න mild moderated middle වගේ තුනක් versions තියෙනවා. ඉතින් මෙන්න මේ තුනෙන් ඔයගොල්ලන්ට කැමති ස්ක්‍රබ් එකක් තෝරගන්න පුළුවන්. වඩාත් හොඳයි mild daily scrub එකක් පාවිච්චි කරනවා නම් මේ තත්ත්වෙන් ඔයගොල්ලන්ට ඉවත් වීමේ හැකියාව තියෙනවා. මීට අමතරව ඔයගොල්ලන්ට නරක පුරුදු තියෙනවා නම් මේකප් පිටින් නිදා ගන්න වගේ අන්න ඒ පුරුදු නැති කරගන්නම සිද්ධ වෙනවා. මොකද මේකප් පිටින් නිදා ගන්නකොට රැට මේ open enlarged pores ටික ටික වැඩි වෙනවා මිසක් අඩුවීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා අමතක කරන්න එපා. කොච්චර රැ වෙලා ගෙදර ආවත් අනිවාර්යයෙන්ම මේකප් එක අයින් කරලා නිදා ගන්න ඕනේ. මීට අමතරව තමන්ගේ හැම පිරිසිදු කිරීමේදී පාවිච්චි කරන වතුර වල උෂ්ණත්වයත් ඉතාම වැදගත්. open enlarged pores තියෙන කෙනෙක් නම් ගොඩාක් හොඳයි සාමාන්‍ය මද උණුසුම් වතුර නැත්නම් සාමාන්‍ය උෂ්ණත්වයේ තියෙන වතුර පාවිච්චි කරනවා නම් ගොඩාක් රස්නේ වතුර පාවිච්චි කරන්නේ නැතුව. මොකද ගොඩාක් රස්නේ වතුර පාවිච්චි කරනකොට මූණ සෝදන්නේ මේ open pores තව ටිකක් enlarge වෙනවා. වැහිලා තියෙන pores උත් ගොඩාක් open වෙනවා. අපි දන්නවා අපි මූණක් steam කරද්දී එහෙම pores open වෙනවා කියන දේ අපි දන්න නිසා. ඉතින් ඒක නිසා ඔය වගේ පොඩි tips ගෙදරදී කරලා ඔයගොල්ලන්ට මේ තත්ත්වය මගහරව ගන්න පුළුවන්. එහෙනම් ගිහිල්ලා බලමු දැන් මොනවාද අපිට හොම මත පාවිච්චි කරන්න පුළුවන්, ආලේප කරන්න පුළුවන්. ගෙදරදීම හොයාගන්න පුළුවන් අමුද්‍රව්‍ය මොනවාද කියලා. ඉස්සෙල්ලාම මම හැමතිස්සෙම වගේ කතා කරන දෙයක් තියෙනවා open pores වලට ගොඩාක් හොඳ. ඒ ඇවිල්ලා rose water. රෝස වතුර ඔයගොල්ලන්ට පුළුවන් face mist එකක් විදියට ඔයගොල්ලන්ගේ හැම මත හැමදාම දිනපතා උදේ සහ රාත්‍රියේ නිින්දට යෑමට පෙර රාත්‍රී කාලයට උදෑසන නම් මූණ හොදලා ඉවර වුණාට පස්සේ ටෝන් එකක් විදියට මේ රෝස වතුර ආලේප කිරීමෙන් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ හැමේ මේ enlarged open pores නැති කරගන්න. මීට අමතරව ice therapy එකනොත් පුළුවන් ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ හැමේ තියෙන මෙන්න මේ enlarged open pores නැති කරගන්න. ඒ කියන්නේ ice කැටයක් අරගෙන ඔයගොල්ලන්ට පුළුවන් මේ enlarged pores හරියේ තප්පර දෙක තුනක් ගානකින් ඔයගොල්ලන්ට පුළුවන් දවස ගානේ හෝ දවසක් කර දවසක් හෝ දවසට එක වතාවක් මෙහෙම කරන එකනොත් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ open enlarged pores අඩු කරගන්න.
මීට අමතරව තව ලෙමන් ඔයගොල්ලන්ට පුළුවන් පාවිච්චි කරන්න. ලෙමන් ජූස් එක අරගෙන කොටන් පැඩ්ස් වල තියලා මේ කොටන් පැඩ් එකකට පොඟවලා ඒ හරිය ආලේප කිරීමෙන් ඔයගොල්ලන්ට පුළුවන් මේ open enlarged pores නැති කරගන්න. මීට අමතරව ගොඩාක් හොඳ face mask එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. කඩල පිටි සහ දෙහියුෂ දෙකම එකට එකතු කරලා රෝස වතුරත් ඒ සඳහා මිශ්‍ර කරගෙන අන්න පේස්ට් එකක් විදිහට හදලා මුළු මූණේම ආලේප කරගන්න එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝගේ ඇරිලා තියෙන enlarged pores ටික තව ස්කින් එක ටයිටන් කරගන්න. ඊට අමතරව මේ ෆේස් මාස්ක් එකට ඔයගොල්ලන්ට කහ එකතු කරන්න පුළුවන්. කහ කියන්නේ ඇත්තටම enlarged pores වලට ගොඩාක් හොඳ ඉන්ග්‍රීඩියන්ට් එකක්. තවත් ඔයගොල්ලන්ට පුළුවන් මුං ඇට කුඩු පාවිච්චි කරන්න පුළුවන්. මුං ඇට කුඩු සහ කහ රෝස වතුර මේ හැමදේම එකතු කරලා ෆේස් මාස්ක් එකක් හදාගන්නත් පුළුවන්. ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ හැමේ තියෙන open pores මගහැරව ගන්න. මීට අමතරව මම තවත් දෙයක් කතා කරොත් ACV නැත්නම් apple cider vinegar. apple cider vinegar ඔයගොල්ලන්ට උදව් වෙනවා ඔයගොල්ලෝගේ තියෙන ඇරුණු pores ටික tighten up කරගන්න. ඉතින් මේ වගේ ingredients mix කරලා ඔයගොල්ලන්ට පුළුවන් face mask එකක් පාවිච්චි කරන්නත් පුළුවන්. නැත්නම් tone එකක් විදිහට මේ දේවල් ආලේප කරලා ඔයගොල්ලෝගේ හැමේ තියෙන මේ open enlarged pores කියන තත්වයෙන් මගහරව ගන්න. දැන් ගිහිල්ලා බලමු මොනවාද අපිට දැන් ගෙදරදී මේ දේවල් කරන්න වෙලාවක් නැත්තම් වෙළඳපොලේ නිෂ්පාදනය මොනවාද අපිට මිලදී ගන්න පුළුවන් කියලා. ඉස්සෙල්ලම කියනවා ලංකාවේ තාම ලේසියෙන් ගන්න පුළුවන් රීබෝන් කියන බ්‍රෑන්ඩ් එක. මේකේ තියෙනවා ඇන්ටි ඇක්නි ජෙල් එක. ඇන්ටි ඇක්නි ජෙල් එකෙනුත් පුළුවන් Tamanට ඕපන් පෝස් තියෙනවා නම් අන්න ඒ දේවල් නැති කර ගන්න. මීට අමතරව බොඩි ෂොප් එකේ තියෙනවා මෙන්න මේ pore minimizer කියන ක්‍රීම් එක. pore minimizer එක පාවිච්චි කරලා පුළුවන් ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ pores අඩු කරගන්න පුළුවන්. ගානියා කියන බ්‍රෑන්ඩ් එකේ තියෙනවා perfect blur කියන මෙන්න මේ ක්‍රීම් එක. මෙන්න මේ ක්‍රීම් එක පාවිච්චි කරලා ඔයගොල්ලන්ට පුළුවන් නැවතත් මේ ඔයගොල්ලන්ට open enlarged pores තියෙනවා නම් මේ ගැටලුකාරී තත්ත්වෙන් මිදෙන්න. පිටරටක ඔයගොල්ලෝ ජීවත් වෙනවා නම් ඊළඟට මම කියන්නේ නිෂ්පාදනයන් තුන ලේසියෙන්ම ඔයගොල්ලන්ට හොයාගන්න පුළුවන්. ලංකාවේ චුට්ටක් අඩුයි මේ බ්‍රෑන්ඩ්ස් ලංකාවෙලදී ගන්න. ක්ලැරින්ස් කියන බ්‍රෑන්ඩ් එක ඔයගොල්ලෝ අහලා තියෙනවා නම් ක්ලැරින්ස් එකෙත් එනවා pore control කියන මෙන්න මේ නිෂ්පාදනය. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේක try කරලා බලන්න. එහෙමත් නැත්නම් බයෝඩර්මා එකේ sebum pore perfection කියලා එකක් තියෙනවා. මෙන්න මේ නිෂ්පාදනය. මෙන්න මේක ඔයගොල්ලන්ට අත්හදා බලන්න පුළුවන්. එහෙමත් නැත්නම් L'Oreal කියන බ්‍රෑන්ඩ් එකේ එනවා pore vanisher කියන නිෂ්පාදනය. මෙන්න මේකත් ඔයගොල්ලන්ට අත්හදා බලන්න පුළුවන්. ඉතින් මේ නිෂ්පාදනයන් වලින් ඕනම එකක් ඔයගොල්ලන්ට පාවිච්චි කරලා බලන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ට ගෙදරදීම කරන්න පුළුවන් සත්කාරයක් කරලා ඔයගොල්ලන්ගේ හැමේ තියෙන ගැටලුකාරී තත්ත්වෙන් අත්මිදෙන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලෝ නම් ආසාවෙන් බලන්න තියෙත් එකම අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා හිතනවා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. බයි.